come to Miracle Garden. අපි අද ඉන්නේ මම අවුරුදු 2කමාරක විතර ඉඳන් එන්න ආසාවෙන් ප්ලෑන් කරගෙන හැමදේම රෙඩි කරන් බලාගෙන හිටියේ තැන. ඒ තමයි ඩුබායි මිරකල් ගාඩන්. ඩුබායි මිරකල් ගාඩන් කියන්නේ world's largest natural flower garden. එහෙමත් නැත්නම් world's largest vertical garden කියලාත් අපිට හඳුන්වන්න පුළුවන්. අපි දැනට ඉස්සරවම හම්බුනේ මේ ජම්බෝ ෆ්ලයිට් එක පුදුම ලස්සනක්. ඒ ෆ්ලයිට් එක තාම එන්ජින් එකේම හොඳම මට්ටමේ තියෙනවා කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. හැම අවුරුද්දකම නිර්මාණ වෙනස් කරන මිරකල් ගාඩන් එක ෆ්ලයිට් එක ඇරෙන්න අනිත් හැම නිර්මාණයක්ම අවුරුද්ද පතා එයාලා වෙනස් කරනවා. 2013 පෙබරවාරි 14 වෙනිදා ආදරවන්තයින්ගේ දවසේ ඕපන් කරපු මේ ගාඩන් එක ඒ අවුරුද්දේම වර්ල්ඩ් ගිනස් රෙකෝඩ් දෙකකට හිමිකම් කියනවා. පළවෙනි ගිනස් රෙකෝඩ් එක තමයි ලොව විශාලතම සිරස් අතට තියෙන ගාඩන් එක විදිහටත් දෙවෙනි එක තමයි ලොව මල් වලින් හදලා තියෙන විශාලතම මල් ආකේඩ් එක. ඒ කියන්නේ මල් වලින් හදපු ලොව විශාලතම ආකෘතිය වෙන A380 Airbus ෆ්ලයිට් එක. අවුරුද්දකට එක පාරක් විතරක් ඕපන් කරලා තියෙන මේ ගාඩන් එක ඔක්තෝබර් to මාර්ච් වෙනකන් ඕපන් කරලා තියෙනවා. වීක් ඩේස් වලට උදේ 9 ඉඳන් රෑ 9 වෙනකනුත් වීකෙන්ඩ්ස් වලට උදේ 9 ඉඳන් රෑ 11 වෙනකනුත් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. හැම අවුරුද්දෙම විසිටර්ස්ලා මිලියන 1.5කට වඩා එන මේ ගාඩන් එකට A Little Piece of Eden කියලත් හඳුන්වන්නේ අන්නේ විශේෂත්වය නිසයි. වර්ග කිලෝමීටර් 72,000කට වඩා තියෙන මේ ගාඩන් එකේ මිලියන 50කට වඩා මල් තියෙන අතර මිලියන 250කට වඩා මල් ගස් තියෙනවා. 2015 අවුරුද්දේ මේ ගාඩන් එකට මොසෙල් අවෝඩ් එක හම්බෙන්නෙත් ලෝකේ ලොකුම ආකර්ෂණය දිනාගත්ත පළවෙනි ගාඩන් එක විදිහට. ලංකාවේ තල් ගස් වගේ තමයි මේ මල් හදලා තියෙන්නේ. ඒකේ මම පොඩ්ඩක් ළඟට ගිහිල්ලා බැලුවා මල් ගස් හදලා තියෙන්නේ කෘත්‍රිමව වුණාට මල් පැල බර ගානක් මං හිතන්නේ ලක්ෂ ගණන් දහස් ගණනින් එකතු කරලා තමයි එච්චර ලස්සනට යාලයි නිර්මාණය හදලා තියෙන්නේ. මේ ස්මෆර්ස් විලේජ් එක මාරම ලස්සනයි, මාර කලර්ෆුල්. ඔයාලට බැලුමටත් පේනවා ඇති. හැම තැනම එයාලා ඒවා මාරම ලස්සනට හදලා තියෙනවා කියන්නේ එක අඩුපාඩුවක්වත් නැහැ. තනිකරම මේක සුරංගනා ලෝකයක් වගේ ෆේරි ටේල් එකක් වගේම තමයි. හරිම ලස්සනයි. අපි දැන් යන්න හදන්නේ ස්මෆර්ස් ලගේ විලේජ් එකට. එහෙමත් නැත්නම් නිල් කුරුමුට්ටෝ ඔයාලා දන්නව ඇතිනේ. මේ හරිය ගොඩාක් පොඩි ළමයි ඉන්නේ. මොකද පොඩි ළමයින්ට ඩිස්නි කැරක්ටර්ස් කිව්වහම පිස්සු හැදෙනවානේ. මං හිතන්නේ ඩිස්නි කැරක්ටර්ස්ලා අඳුරන්නේ නැති අය ඉන්න විදිහක් නැහැ. හැමෝම ආස කරන කාටුන් කැරක්ටර්ස්ලා තමයි මේ ඩිස්නි එකේ ඉන්නේ. ලෝකේන දක්ෂතම මල්වතු නිර්මාණකරුවන්ගේ දක්ෂතාවය අරගෙන හදපු මේ මිරකල් ගාඩන් එකට ඇමරිකන් ඩොලර්ස් මිලියන 11කට වඩා වියදම් වෙලා තියෙනවා. ඒ වගේම මේ ප්‍රොජෙක්ට් එකේ කොස්ට් එක මෙයාලා AED වලින් බැලුවොත් මිලියන 40ක් ගිහිල්ලා තියෙනවා.
සමහර අයට ප්‍රශ්නයක් ඇති මේක ඇයි මැයි ඉඳලා සැප්තැම්බර් වෙනකම් වහලා තියෙන්නේ කියලා. මොකද හේතුව තමයි ඒ කාලෙට මේ රටවල වල ටෙම්පරේචර් එක හරිම වැඩි. එතකොට මල් හරියට බලා ගන්න බෑ. මල් ගස් වලට හරියට ඉරිවෙලිය වැඩි නිසා මල් ගස් මැරෙනවා. ඒක නිසා එයාලා මේන්ටේන් කරන්න ඕනි නිසා තමයි මේ කාලේ එයාලා වහලා ඉතිරි කාලයක ඇරලා තියෙන්නේ. අවුරුද්දකට එකපාරක් ඕපන් කරලා තියෙන මේ ගාර්ඩන් එකට ඔයාලා අවුරුදු පතා ගියත් ඔයාලට බලාගන්න වෙන්නේ එකම දේ නෙමෙයි. ඔයාලා අවුරුද්දෙන් අවුරුද්දට යනකොට මේ සැරසිලි ඒ නිර්මාණ එයාලා අවුරුද්දෙන් අවුරුද්ද වෙනස්ම විදිහකට හදනවා. ඒ නිසා ඔයාලා අවුරුදු 10ක් ගියත් 10 විදිහකට තමයි මේක බලාගන්න පුළුවන්. බටර්ෆ්ලයි ගාර්ඩන් එකේ ඉන්න සමනලුන්ගේ නිවහන ලෙස හඳුන්වන්නේ මේ මිරකල් ගාර්ඩන් එකම තමයි. ලොව විශාලතම ස්වාභාවික මල් වත්ත වන මේ මල් වත්තේ මල් වර්ග මිලියන 150කට වඩා තියෙනවා. කාලගුණය සීතල වෙන නොවැම්බර් ඉඳලා මැයි දක්වා තමයි මේ උද්‍යානය ඕපන් කරලා තියෙන්නේ. මේ තියෙන රෙස්ට් රූම්ස්. වෙලාව 12:40යි.
මේක තවත් රෙස්ට් රූම් එකක්. මේ මෙතන තනිකරම තියෙන්නේ කුඩ වලින් හදලා. අපි මේ ආවේ තවත් පැත්තකට. මේ පැත්තේ තියෙන්නේ heart shape structures අනම්මනම් තමයි. මේ දෙපැත්තේ මේ ඔයාලට පේන්නේ restaurants. ඒ කියන්නේ ඔයාලට shopping කරන්න පුළුවන්, කෑම කන්න පුළුවන්, ඩුබායි ගැන මතක තියාගන්න පුළුවන් එක දේවල් තියෙනවා, ඇඳුම් තියෙනවා, කෑම බීම තියෙනවා. ඔයාලට ඒවට ගිහිල්ලා shopping කරන්න පුළුවන්. මේ වෙද්දි නම් අපි ගොඩාක් 80ක් විතරම බලලා ඉවරයි. තව පොඩ්ඩයි තියෙන්නේ බලන්න. ඒ ටිකක් බලනකන් අපි දෙන්න පුදුම ඉවසිල්ලක් නැතුව හිටියා. මේ අශ්වය දෙන්නගේ හුරතල් බලන්නකෝ. එයාලා මාර ලොකුයි. මේ තියෙන්නේ මම තවත් ආසාවෙන් යන්න බලන් හිටපු තැනක් මිරකල් ගාර්ඩන් එක ඇතුලේ. ඒ තමයි මෙන්න මේ බාබීස්ලා ඩාන්සින් කරන සයිඩ් එක. මෙන්න මෙතනින් යනකොට මම දැක්ක මේ මල් ගස් අතර තියෙනවා අර ලංකාවේ ඉඟුරු නෙමෙයි හිඟුරු කියන මල් జాතියක් තිබර ගෙඩි කන්නේ අපි. අන්න ඒකත් මම දැක්කා. මේ හරියෙන් යනකොට ඇත්තටම නටන්න හිතෙන මියුසික් එකක් කියන හරියම ලස්සන සුරංගනා ලෝකයක් වගේ කියලා හිතෙන මියුසික් තමයි මේ වෙලාවේ යන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් ප්‍රීමියර්ට නම් ඒවා බෝරින් යාලට ඒක හරියන්නේ නැහනේ. ඒ වුණාට ගෑනු ළමයින්ට නම් අපිට නම් හරියම ලස්සනයි ඒ වෙලාවේ. මේ තියෙන්නේ 3D නිර්මාණ. බලන්නකො මේ කෙටල් එකෙන් වතුර වැක්කෙන විදිහට තමයි මල් හදලා තියෙන්නේ. අනිත් එක තමයි මේ මිරකල් ගාර්ඩන් එක ස්ට්‍රෝලර් ෆ්‍රෙන්ඩ්ලි ගාර්ඩන් එකක්. ඒ කියන්නේ ඇවිදින්න බැරි, ඇවිදින්න අපහසු අයට එයාලට රෝද පුටු වගින් ගිහිල්ලා මුළු ගාර්ඩන් එකම බලා ගන්න හැකියාවක් මෙහි සලස්සලා තියෙනවා. ඔයාලට පේනවානේ මෙන්න මේ නිල් කුරුමිට්ටා තමයි මේවට වතුර දාන්නේ. දම් පාට, රතු පාට, රෝස පාට, නිල් පාට, කහ පාට විතරක් නෙමෙයි කළු පාට මලුත් තියෙනවා මෙහි. අපි දෙනම සූදානම් යන්නේ ලස්සන ෆොටෝ එකක් ගන්න.
තවත් වතුර තියෙන තැනක්. මෙතනත් හරිම කූල්. මේ හැම තැනම කාසල්ස් හදලා ඒ විදිහට ගැලපෙන හරියටම කියනවා නම් ඩිස්නි ලෑන්ඩ් එකක් විදිහට තමයි මේ මිරකල් ගාඩන් එක එයාලා නිර්මාණය කරලා තියෙන්නේ. ඔන්න ඔහොම තමයි මං අවුරුදු ගානක් තිස්සේ රෙඩි වුණ ආසාවෙන් යන්න හිටපු ලෝකෙ ලොකුම මල්වත්තේ ව්ලොග් එක අපි කරේ. එහෙනම් ලස්සන vlog එකකින් ආපහු හම්බෙනකම් එන්නම් අපි ඩිම්පල් ටූර් ගේ බයි බයි.